සුබ දවසක් අද දරුවනේ. ඉතින් මේ වෙද්දී ඔයා WordPress එකේ තියෙන ගොඩක් දේවල් ඔයාට ඕන විදිහට වෙනස් කරලා තියෙනවා. හැබැයි තවදුරටත් අපිට වෙනස් කරන්න බැරි දේවල් අපිට හම්බෙලා තියෙනවා. post archive එකේ post එන විදිය අපිට 100%ම හරියට හදන්න බෑ. ඒක අපිට පුළුවන් නම් මාසයක් ඇතුළත feature image එක අරගෙන ඒ වගේ පොඩි පොඩි අදහසක් ඔයාලා ගාව ඇති සමහරට. අපි try එකක් දීලා බලමු. Elementor Pro තියෙනවා අපි ළඟ මේල එයායි. ඉතින් එතකොට අපිට ලොකු power එකක් එක්ක මේක කරන්න හැකියාව තියෙනවා. ආකයිව් එක වෙනස් කරලා ආකයිව් එකත් වෙනස් කරලා ආකයිව් එකේ තියෙන පෝස්ට් වල තියෙන පොඩි එලිමන්ට්ස් වෙනස් කරලා බලමු එහෙම දෙයක් කරන්න පුළුවන්ද කියලා. එතකොට එහෙම දෙයක් කරන්න පුළුවන් වුණොත් අපිට එහෙම දෙයක් කරන්න අපිට අපි ඉගෙන ගත්තොත් එතකොට අපිට මේකේ ගොඩක් දේවල් තව කස්ටමයිස් කරන්න පුළුවන්. විශේෂයෙන්ම අපි කස්ටම් පෝස්ට් එකක් යද්දී අපිට තව ගොඩක් දේවල් කස්ටමයිස් කරන්න හැකියාව ලැබෙනවා. ඉතින් ඒ නිසා අපි උත්සාහ කරලා බලමු ඒ වගේ දෙයක් කරන්න. කියන්නේ අපි WordPress වල තියෙන බේසික් පෝස්ට් එකක් ගමු. බේසික් පෝස්ට් ටික අරගෙන ඒක අපි වෙනස් කරගමු අපේ ආකයිව් එකේ ලේඅවුට් එකත් එක්ක ආකයිව් එකේ ලේඅවුට් එක එතනට ඇප්ලයි කරලා වෙනස් කරමු බලන්න. එහෙම try එකක් දෙමු අපි මොකද වෙන්නේ කියලා බලන්න. හරි. හරි. එහෙනම් දරුවනේ අපි යමු WordPress වලට dashboard එකට. මම අලුතින් page එකක් හදන්න. මම මේක test 2 page කියලා දාන්න. test 2 page එක edit with element යනවා. edit with element ගියාට පස්සේ ඔයාලට පේනවා දරුවනේ දැන් මෙතන මේ විදිහට ඇවිල්ලා තියෙනවා. දැන් ඔයාලට පේනවා මේ layout එක අපේ post layout එක තියෙන අතරම. මේක අපි publish කරොත් ඔයාලට පේනවා මේක post layout එකේ එන්නේ. හරි. හැබැයි මට මේක ලොකු issue එකකුත් නෑ දැනට. හරි අපිට ඕනනම් මේක දැන් මේ conditional නිසා අර conditional එකක් දීලා තියෙන නිසා අපිට ඒක එතන මේ විදිහට එනවා. මම මේකේ layout එක දානවා canvas එක. canvas එක දානවා. canvas එක දැම්මම පස්සේ ওই ටික ඔක්කොම අයින් වෙනවා වඩ පේනවනේ. හරි මම එතකොට canvas එකේ ඉන්නම්. හරි එහෙනම් එතකොට මට මෙතන loop එකක් අවශ්‍ය වෙන්නේ. ඔව්. loop grid එකක් විදිහට loop එකක්. cursor එකක විදිහට loop එකක් යන්නත් පුළුවන් අවශ්‍ය නම්. හරි grid loop එකක් තියෙන. එතකොට ඔයාලට පේනවා මෙතන template එකක් හදන්න කියනවා. එහෙම නැත්නම් template එකක් select කරන්නත් අපිට හැකියාව තියෙනවා. හරි. මුලින්ම මම query එක බලන්න වෙනවා. query එකෙන් තමයි අපිට කියන්නේ මොනවද දෙන්න ඕන කියලා මෙතන. pagination තියෙනවා. pagination දැනට නන් තියෙන්නේ ප්‍රශ්න නැහැ. pagination නන් තියමු. මම query එකෙන් මට දෙන්නේ queries ගොඩක් තියෙනවා. ඔයාලට පේනවා manual selection query එකක් තියෙනවා. post තියෙනවා. post හොඳයි මට. මේ query එක මම post කියන එක ගන්නවා. ඊට පස්සේ දැන් grid වලට template එක මට හදලා දෙන්න ඕන. මම මුලින්ම create template කියන එකට යනවා. create template එකට ගිහිල්ලා මේක yes save කරන්න ඕනද කියලා ඔව් yes save කරන්න ඕන අතරම. ඊට පස්සේ මම template එකට යන්නේ. දැන් මම template එකේ ඉන්නේ මේ. ඒතකොට මම template එකේ මම feature image එක විතරක් මෙතනට add කරනවා. හරි. feature image එක විතරක් add කරනවා. අර වෙනවා feature image එක විතර එනවා. ඒතර feature image එක මට ඕන 30 300 මේක ඇතුලේ මම මෙතනට add කරනවා මාස් එකක්. මේ මාස් එක රවුම් එකක් කමක් නැහැ. size එක width center. ඔයාලට පේනවා දැන් මෙතන මම උඩට ගියාට පස්සේ මෙන්න මෙතන හරියටම පෙන්නන්නේ නැහැ. මෙතන මෙතන තියෙනවා මේ පොඩි කොටසක් ඉතින් ඒක පේන්නේ නැති එක පොඩි ප්‍රශ්නයක් තියෙනවා කමන්නේ. මම මේක මෙහෙමම ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ ඒක බෑක් යන්න පුළුවන්. රයිට්. ඔයාලට පේනවා දැන් මගේ පෝස්ට් ටික ඔක්කොම ලස්සනට මෙන්න මේ විදිහට පෙන්වලා තියෙනවා. අපි මේක ප්‍රිවිව් කරලා බලමු. ඔයාලට පේනවා මේ පෝස්ට් ටික ඔක්කොම තියෙනවා. හැබැයි දරුවනේ මෙතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. එතකොට දරුවනේ මෙතන ප්‍රශ්නයක් තියෙනවා. මෙතන ක්ලික් වෙන්නේ නැහැ. ඔන්න දරුවනේ අපි හිර වෙන තැනක්. මේක ක්ලික් වෙන්නේ නැහැ. එතකොට මේ ක්ලික් වෙන එකට අපි නිර්මාණය කරන්න ඕන මේ ලින්ක් එක assign කරන්න වෙනවා මේකේ ක්ලික් එකට. එතකොට දරුවෝ මේ වෙද්දී මේ පිළිබඳ අවබෝධයක් තියෙනවා නම් මේක ස්ටඩි කරපු කෙනෙක් නම් දැන් මේදී අපි මේ ඔක්කොම ටික තනියම හදා ගන්න ඕන කතාවනේ මේ කියන්නේ මේ නේද? වටෙන් වහෙන් වරෝ කියන්නේ අපි මේ ඔක්කොම ටික තනියම හදා ගන්න කියලා. මේකත් අපිට assign කරගන්න වෙනවා තනියම අපිට වැඩේ කරගන්න පුළුවන් විදියට. ඒ වගේ මෙතන මේ image sizes දෙක තුනකට ඇවිල්ලා තියෙනවා. ඇත්තට මේක මේ image size එක මත depend වෙන ප්‍රශ්නයක්. එතකොට මේ වගේ දෙයක් කරද්දී ගොඩක් දුරට මේ අපි එකම sizes වලින් images දාගන්න පුළුවන් නම් වටිනවා. ඉතින් මම මෙතනදී මුලින්ම මම මේ edit template කියන එකට යනවා.
හැබැයි මේකේ මේ එකට විතරයි ටෙම්ප්ලේට් එක දෙන්නේ මතකයිනේ වට. හරි ඒ කියන්නේ මේ ටෙම්ප්ලේට් එක එඩිට් කරන්න මෙතනින් chance එකක් දීලා දෙනවා. මම ඒ නිසා මේ edit template කියන එක නැවත යනවා. ගියාට පස්සේ ඔයාලට පේනවා මෙතන දැන් ක්ලික් කරලා මට මෙතන image වල feature image එකට මම දැන් අරන් තින්නේ. මේ feature image එක අරන් තින්නේ. එතකොට link එක කොහෙටද link වෙන්න ඕන? custom URL එකට එහෙම නැත්නම් media file එකට. ඔන්න ඔතන තමයි අපිට ප්‍රශ්නේ විසඳ ගන්න වෙන්නේ. මම මෙතන custom URL කියන එක දෙනවා. එතකොට මෙතන මට URL එකක් මෙතන type කරන්න පුළුවන්. නෑ මට එහෙම එකක් නෙමෙයි ඕන. මට ඕන මම දැන් මේ feature image එක ගත්ත post එක තියෙනවනේ. ඔව් ඒ post එක තියෙනවනේ. ඒ post එකේ link එකටයි යන්න ඕන. එතකොට මේක dynamic වැඩක්. ඒ නිසා මට මෙතන කෙලිම link එකක් දෙන්න හැකියාවක් නැහැ. දරුවන්ට මේක මම හිතන්නේ අදහසක් තියෙනවා. එතකොට එක්ක link option කියන එකට ගියාම මට මේ link options ටික තියෙනවා. ඒකත් නෙමෙයි මට අවශ්‍ය. මම dynamic tags වලට යනවා. dynamic tags වලට ගියාම මෙතන post URL කියන එක තමයි මට ඇත්තටම මෙතන අවශ්‍ය වෙන්නේ. ඔයාලට ඕන මෙතන ක්ලික් කරලා බලුව හැකි තව මොනවද මේකේ settings තියෙන්නේ කියලා. ඔව් මේකේ settings මුකුත් නැහැ දැනට. ඒතකොට මම මේක අප්ඩේට් කරනවා. අප්ඩේට් කරලා මම නැවත මෙතනට යනවා. එන්න ගිහිල්ලා මම මේක refresh කරලා ඇත්තට මේ refresh කිරීම අවශ්‍ය නැහැ. මේ මගේ පුරුද්දට මම කරන්නේ. මම මෙතනට ගිහිල්ලා මේ ඔයාලට පේනවා මේ ඔක්කොටම දැන් link එකක් තියෙනවා. link එකක් තියෙනවා. දැන් මෙතන ක්ලික් කරලා මට මේ link එකට යන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. හරි. මම හිතන්නේ දරුවට පැහැදිලි. හැබැයි තාම මෙතනට එහෙම ඉන්නේ නැහැ. ඔව් එහෙම ඉන්න අවශ්‍ය නැහැ ඇත්තටම. මම ටෙස්ට් පේජ් 2 එකේ මේ වැඩේ කරේ. ටෙස්ට් පේජ් 2 එකේ තමයි මේ වැඩේ කරේ. ඔන්න මෙතනදී ඔයාලට පේනවා මේ ඕන තැනක අපිට මේ විදිහට ලස්සන්ට වැඩේ කරන්න පුළුවන්. ඔව්. ඉතින් එතකොට අපි නැවත මෙතනට ගිහිල්ලා මේ edit templates ගිහිල්ලා ඔයාලට මේ template එක ඇතුලේ ඕනම දෙයක් කරන්න හැකියාව තියෙනවා. මේ edit template කියන තැනට ගියාට පස්සේ මේ template එක ඇතුලේ ඔයාලට ඕනම දෙයක් කරන්න හැකියාව තියෙනවා. ඔයාලට පේනවා මේක ඇතුලේ මට මේ ඕනම මට title එක අවශ්‍ය නම් title එක දෙන්න පුළුවන්. ඊට පස්සේ අපි තුමු මෙතන ක්ලික් කරලා මේක H6 වගේ එකක් ගමු. 5 එකක් වගේ ගමු. අර center line එකේ දාලා මේක black දෙන්න. black දීලා ඔයාට මේක අප්ඩේට් කරොත් ඔයාට පේනවා මේ හැම එකම අප්ඩේට් වෙනවා මේ විදිහට. ලස්සන අප්ඩේට් වෙලා තියෙනවා. ඊට පස්සේ අපි මේකට වෙන ස්ටයිල් එකක් දෙමු. අපි හිතමු මෙහෙම දෙයක්. මම මේක delete කරනවා. delete කරලා මම මෙතනට දෙනවා වෙන මොකක් හරි ටයිටල් එකක්. අපි හිතමු නෑ මම මේ ඔක්කොම අයින් කරනවා. මම මේක තියෙන දැනට තියෙන මේක අයින් කරනවා. මේක අයින් කරලා මම මේකට දෙනවා ෆ්ලිප් එකක්. ෆ්ලිප් බොක්ස් එක. ෆ්ලිප් බොක්ස් එක දුන්නාම මෙන්න මේක තමයි මගේ ෆ්ලිප් බොක්ස් එක. එතකොට මේකේ ඇතුළට ගියාම මේකේ මෙහෙම තියෙද්දි මට මේකේ ඉන්න ඕන ෆීචර් ඉමේජ් එක විතරයි. ඇතුළට ගියාම මේකේ ටයිටල් එක ඉන්න ඕන. අපි බලමු මෙහෙම කරන්න පුළුවන්ද කියලා. හරි. එතකොට මේකේ අයිකන් එක මම remove කරනවා. right. remove කරලා remove කරපුවම මට පේනවා මේකේ කිසිම දෙයක් නැහැ. ඔව්. එතකොට මට මෙතනට image එකක් ඕන ඇත්තටම. මේ image එක dynamic වෙන්න ඕන. feature image එකත් එක්ක. එතකොට මේ තියෙන dynamic tag එක. dynamic tag එක on කරලා මේකේ තියෙනවා feature image තියෙනවා, site logo තියෙනවා, author profile picture තියෙනවා. සහ user profile picture තියෙනවා. අපිට ඕන feature image එක ඇත්තටම. feature image එක ඕන. එතකොට feature image එක මෙහෙම තියෙන්න බෑ. මට ටිකක් පිරෙන්න ඕන. එහෙනම් මම මෙතනට මේ ඇත්තටම දාන්න ඕන එහෙනම්. මම මේක අයින් කරනවා. මේක අයින් කරලා content එකේ මට content එකේ ටික තිබ්බත් ගැටලුවක් නැහැ. නැත්නම් content එක මම දැනට මේක මෙහෙම තියමු. අපි content එකේ තියෙන picture එක අයින් කරමු. මෙන්න මෙහෙම තියමු. හරි. මට මේක background එකට ඕන ඇත්තටම. මම background එකේ ගිහිල්ලා මෙතන classic කියන එක on කරලා මට මේ image එක දාගන්න ඕන. image එකට මම dynamic tags යටතේ feature image එක දාගන්නවා. ඔයාලට පේනවා මෙතන ගැටලුවක් තියෙනවා. හරියටම මේක fit වෙලා නැහැ. ඊට පස්සේ ඔයාලට පේනවා මේකේ position එක center දෙන්න. හරි center ආවා. attachment එක fix දෙමු. දැනට fix දෙමු. නෑ default දෙමු. repeat එක නන්
no repeat. ඊට පස්සේ display size එක මට සම්පූර්ණ පෙන්වන්න ඕන නිසා මම cover එකට එනවා. ඊට පස්සේ හරි මේක අප්ඩේට් දෙන්න. ඊට පස්සේ මම content එකට ගිහිල්ලා මේ content එකේ title එකට දෙනවා post title එක. ඊට පස්සේ content එකේ මෙතනට දෙනවා exhibit එක. right exhibit එකක් දැනට නෑ මේකේ. ඒ නිසා මට ඒක ගැන ලොකුවට හිතන්නේ නැහැ. මම ඒ නිසා ඒක දෙන්න. right මේක ඊට පස්සේ මම styles වලට ගිහිල්ලා title එකේ colors එක title එකේ text color එක white දෙන්න. typography එක දැනට okay. ඊට පස්සේ මේ black අවසානයේ අනිත් පැත්තට අපි දෙමු title එකයි click here කියන එක දෙමු. එතකොට මම මෙතන side 2 එකට යන්න ඕන content එකේ back side එකනේ. හරි. එතකොට back side එකේ මම මෙතනට දෙන්න ඕන post title එක. ඊට පස්සේ මෙතනට දෙන්න ඕන එතනත් අපි දෙමු post time එක දෙමු දැනට. හරි post time එක නෙමෙයි දැනට මම ඒකට මුකුත්ම දෙන්නේ නැහැ. දැනට මේ ඒකටත් exhibit එක දෙන්නම් මම. මෙතන click here එකට link එක දෙන්න ඕන. ඔය click here link එක post URL එක. හරි. දරුවනේ මම හිතන්නේ පැහැදිලි දැන් වැඩේ. හරි. දැන් මේක මේ ගිහලා මම preview කරපුවම ඔන්න දරුවනේ අපේ වැඩේ සිද්ධ වෙලා. හරි. දැන් click here කරපුවම මෙතනට යනවා. එතකොට දරුවන්ට අදහසක් තියෙනවා කොහොමද අපි මේ Elementor use කරලා අපිට කැමති විදිහට අපේ post එකේ UI එක නිර්මාණය කරන්න කියලා. ඉතින් මේ විදිහට දරුවන්ට හැකියාව තියෙනවා අපේ post වලින් එන data ටික එකතු කරලා අපිට කැමති විදිහට මේ post ටික කැමති විදිහට ඔයාගේ computer එකේ ඔයාගේ වෙබ්සයිට් එකේ ඩිස්ප්ලේ කරන්න. ඉතින් මේක දරුවන්ට මේ වෙද්දි තාම පහසුවෙන් කරන්න පුළුවන්. දරුවන්ට පේනවා දැන් මේ Elementor Pro එක අපිට ගොඩක් areas වලට යන්න පුළුවන්. සහ නොහිතන දේවල් වලට යන්න හැකියාව තියෙනවා. ඉතින් මේකත් එක්ක දරුවනේ අපිට තව ගොඩක් පළල්ව ගොඩක් ලොකුවට අපේ UI ටික ලස්සනට හදාගන්න පුළුවන්. මොකද දැන් මේ වෙද්දී දරුවන්ට තියෙන බාධාවන් ගොඩක් ඒවා බිඳිලා තියෙන්නේ. ඉතින් මම විශ්වාස කරනවා මේකත් එක්ක දරුවන්ට ගොඩක් දේවල් කරන්න හැකියාව තියෙනවා කියලා. අපි Elementor ගැන තව ටිකක් කතා කරනවා. මොකද Elementor Pro ගැන තව අපිට කතා කරන්න පුංචි දේවල් ටිකක් තියෙනවා. අපි කතා කරමු. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු දරුවනේ. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙලා කතා කරමු Elementor Pro එකත් එක්ක අපිට තව කරන්න පුළුවන් පුංචි දේවල් ටිකක්. වීඩියෝ එකත් එක්ක රැඳී සිටියට ගොඩක් ස්තුතියි. ඉතින් ඒ වගේම දරුවන්ට ආරාධනා කරනවා අපි ඉදිරි වීඩියෝස් එක්ක තව WordPress එකේ තියෙන තව දේවල් හොයාගෙන යමු කියලා. ඉතින් වීඩියෝත් එක්ක රැඳී සිටපු දරුවෝ සියලු දෙනාටම ගොඩක් ස්තුතියි. ඒ වගේම අපි ඊළඟ වීඩියෝ එකක හම්බෙන්න තුරු දරුවෝ හැමෝටම සුබ දවසක්.